හලෝ, මේ ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ ඔස්ට්‍රෙක් වල දෙවෙනි කොටස. දැන් අපි මේ දිය ඇල්ල බලන ගමන් ඉන්නේ. අපි දැන් මේ දිය ඇල්ල බලන්න ඇවිල්ලා ඉන්නේ. ලස්සනයි. හරියට වතුර, හරි ලස්සන වතුර ගලා එන්නේ. ටිකක් සීතල ගතියක් තියෙනවා. යන්න උඩට අමාරුයි, හුඟක් උඩ ඉඳන් ඒ වුණාට අපි යනවා බලන්න. මේ ගිහින් තමයි ඔයගොල්ලන්ට පෙන්වන්න ගත්තේ. ගොඩාක් සෙනඟ ඉන්නවා. දැන් අපි මේ අයිස් කන්ද බලන්න යන්නේ. අපි දැන් ඉන්නේ මේ අයිස් කන්ද උඩ. මේ යුරෝපයේම තියෙන ලොකුම අයිස් කන්ද මේක තමයි. අයිස් වැටෙන කාලෙට වහලා තියෙන්නේ. දැන් අපි මේක උඩ ඉඳලා තමයි මේ ඕගොල්ලන්ට පෙන්වන්නේ. හරි ලස්සනයි, හරි අමාරු යන්න, හුළඟ ගොඩක්. ඔක්කොම ස්පෝට් කරන අය තමයි ගොඩාක් මේකට යන්නේ කරන්නේ. මේක එහෙ තියෙන ටවුමක්. මේක ඉස්සර දේවල් තියෙන ඔක්කොම. මේ ඉස්සර ඒගොල්ලන්ගේ නගරයක් තමා. මේක ගොඩාක් දේවල් තියෙනවා බලන්න කරන්න. හුඟක් ඔක්කොම තියෙන බිල්ඩින් තමයි. ඇතුළට ගිහලා බලන්න පුළුවන්. පල්ලියක් එහෙම තියෙනවා. ගොඩාක් කට්ටිය ඇවිල්ලා ඉන්නවා ටුවරිස්ට්ලා බලන්න. හුඟක් ලස්සනයි, හුඟක් පිරිසිදුයි. හැබැයි හැම දෙයක්ම ගණන් මේ අශ්වයන්ගෙන් සල්ලි ගෙවලා යන්න පුළුවන්. ඒ වගේ දේවල් තියෙනවා. මං මේ පල්ලියේ ඔයගොල්ලන්ට පෙන්වන්නේ බලන්න කොච්චර ලස්සනද කොච්චර නිහඬවද කියලා. මම දැන් මෙතනින් අවසන් කරනවා. මම ඊළඟ චැනල් එකෙන් ඕගොල්ලන්ව මුණ ගැහෙන්න. ඕගොල්ලෝ ඔක්කොමටම සුබ දවසක්. බයි.